අලං මාත්‍ය ලස්සනට ඔයාට මේ විදිහට ලස්සනට වැඩේ කරලා දෙනවා. පේනවද? ලස්සනට වැඩේ කරලා දෙන්න. තාම නැද්ද ආයේ? වෙලාව හරිද දාලා තියෙන්නේ? මං පේන්නේ. අන්න හරි හරියට වෙලා හරියටම වැඩේ කරලා තියෙන්නේ මේ. ඒකට ඕනේ කෙනෙකුට ආව පෙන්වන්න දෙයක් තියෙනවා නේ අප නැත්නම් මොකටද හදිස්සියෙම ගගහ ඉන්නේ අපි. තව කී දෙනෙක් ඉද්දන්නේ. ඒ තියෙනව නෑ නේ ඉතින් පොලිසියෙන් තමයි නේ. As a lead singer කෙනෙක් ඉන්නේ ප්‍රධාන ගායකයෙක්. මොකද එයා ශ්‍රී සංගම මහත්මයා එයා ඒ කාලේ එයාව ටිකක් කරාම මට අල්ලන්න. දීලා තියෙනවා මේ ගෲප් එක එයාගේ පොඩි දැන් ගෲප් ඒක මම ඔෆ් කරන්නම්. ගිටාර් ගෲප් එක. එතනට ගියාම ඒ මේ ශ්‍රී සංගම මහත්තයා කිව්වලු ඔයගොල්ලන්ට මම උදව් කරන්නම්. ඔයාලා පැත්තකට කතා කරලා කියලා තියෙනවා. ඔයාලට මම උදව් මට කන්නේ මම ළඟ ඉන්නවා ටේබල් එකත් යනකම් එතකොට හරි එළියට. ලීඩ් සිංගර් කෙනෙක් ඔය හැබැයි කැමැත්තක මොකද හේතුවක් උඩ දන්න රෙද්ද විතරක් දාගෙන ඇවිල්ලා තියෙන්නේ. උදව් කරන්න නැත්තම් ඒ සෙටප් එක නම් හරියන්නේ නෑ මට කියලා ඉතින් ක්ලැරන්ස් හරි අප්සෙට් එකෙන් ගෙදර ඇවිල්ලා පොඩ මේ මගේ යාළුවා හරි අපි ටෙලිෆෝන් තිබුණේ නෑ.